රවීනා තණ්ඩන් යනු 90 දශකයේ බොලිවුඩයේ සරාගීම සුරූපිනියන් අතර මුල් තැන හිමි වූ සුරූපිනියක්. නමුත් මේ කතාවේ සරාගීත්වයේ පිරි සුන්දර කතාවක් නම් නෙවෙයි. මේ සරාගිනියක් වූ රවීනාගේ දුක්බර කතාවක්. 90 දශකය කියන්නේ බොලිවුඩයේ නිලියන්ගේ දශකයයි. 90 දශකයේ නිලියන් තමයි වාසනාවන්ත නිලියන් කියලා ඇතමුන් හිතුවත් ඒ වාසනාව පිටුපස ඔවුන්ගේ දුක්බර කතාද සැඟවී තිබුණා. රවීනාගේ ජනප්‍රියත්වය සමග පැපරාසි මාධ්‍යකරුවන්ද ඇගේ කුමක් හෝ ඕපා දූපයක් හොයන්න ඇය යන්නේන තැන්වල නිත නිතර ගැවසුණා. ඒ කාලයේදී අය අක්ෂය සමග තිබූ ප්‍රසිද්ධ ප්‍රේම සම්බන්ධයෙන් වෙන් වී සිටින කාලයක් වූවා. ඇය දැඩි ලෙස ජීවිතය ගැන කලකිරි සිටි අතර රුගත කිරීම සඳහා මුම්බායේ මහල් නිවසක් කුලියටගෙන තිබුණා. නමුත් ඇගේ දුක සහ තනිකම වෙනුවෙන් උනන්දු වූ ඇගේ එකම ආදරණීය සහෝදරයා රජීව් තණ්ඩන් ඇගේ මේ සිදුවීමෙන් පසු කිසිම මොහොතක තනි නොකර රැඳී සිටි ඇයට ඇති ආදරය නිසා ඇය රැක ගැනීමටයි. රජීව් එතරම් මාධ්‍යට පෙනී සිටි කෙනෙකු නෙවෙයි. ඔහු නළුවෙකු ලෙස රඟපෑවේ එක් අසාර්ථක චිත්‍රපටයක පමණයි. කෙසේ හෝ ඔහු ඇය සමග මේ මහල් නිවාසයට යන එන බව දකින මාධ්‍යවේදියෙකු ඒ අවස්ථාවන් ඡායාරූපගත කරනවා. අක්ෂයෙන් වෙන් වූ රවීනා කඩවසම් ව්‍යාපාරිකයෙකු සමග පෙමින් වෙලී තනිව නිවසක ජීවත් වේ යනුවෙන් ලොකු අකුරින් සිරස්තල ඔහු සේවය කරන පුවත්පතේ පසුදින පළ කරනවා. මේ බව දකින රවීනා පුවත්පතේ හිමිකරුටත් එය පළ කළ මාධ්‍යකරුටත් දුරකථනයෙන් බැන වදින අතර ඔවුන්ින් පසුවයි දැනගන්නේ ඒ අයගේ සහෝදරයා බව. ඒ අවස්ථාවේදී ඔවුන් ඇයගෙන් යටහත් පහත් ලෙස සමාව ආයදින අතර ඒ අනෙක් සතියේ කලාපයේ නිවැරදි කරන බව ඇයට පොරොන්දු වෙනවා. ඒ එතනින් නිම වේ යයි රවීනා සිතුවත් පසු සතියේ පුවත්පතේ මෙසේය ලියා තිබුණා. රවීනා තම සහෝදරයා සමග අඹු සැමියන් ලෙස එකට ජීවත් වීමට තීරණය කර තිබෙනවාද යනුවෙනි. කාට කියන්නද මේ දුක කියා සිතූ රවීනා මේ සම්බන්ධයෙන් ඒ පුවත්පත් සමාගමට විරුද්ධව නඩු මගට බසින්නට තීරණය කරනවා. එයින් වසර 7කට පසුව තවත් ලැබුණු පැමිණිලි හේතුවෙන් ඉන්දියාවේ මේ සංගරාව තහනම් කරනවා.